आई बोअरूनी अभी अद करे सत्वपरिवाहने से हूंवाने शाकपरिवाहने गुत्तीस मुलिम की नूने अनिवार्य दिघटम बलान अवसान मन बला मुखद मे पाड़ विन विशेषत्ने विन पाड़ वलट पड़ा विन यूट्यूब तीन पाड़ वलट पड़ी विशेषत् तकने अनिवार्य सीयलूम करण नोट वशे दाल तीन अंके अर्द इवागेम अवश्य विशेषित करण वाला वेदगत्व पॉइंट मम एक अवश्य तंगल पेहदी कर इवागेम सामान्य जीवित वाला अदाल कील दिन इवागेम रचना प्रश्न याम ददागा इवागेम प्रश्न वल इवागेम मतकता क्रम मेथड ऑफ मेमरइजेशन मेवा मम हुदीन पेहदलीकरण मे पाड़ी अनातृत्व एनीस अनिवार्य दिघटम बलन वाला यालू विना शेखर बलन की अना अनिवार्य सब्सक्राइब कर मतकतीगा पड़ी उदवक वाले मट लेक मुझे सब्सक्राइब विधर वाला मट ले मीडिया हादया वाला दिन दरुण इतकोटे अभी सत्वपरिवाहने कथा कर दी मुलिम अभिता सत्वपरिवाहने के मिथन कथा कर पोदे सतुन मिनी सगवितरा मे अरे एक मिनी सगवितरा रुद्र संसर पद्धति कथाकर सत्न कथाकर इतकोट मे द्रव्य परवाहन उणमक अवश्य अभी मिनी सग पे हिता पाड़ंकर जरूरी मिनी सग पे हिता पाड़ंकर अनेवस्था सतुन तिन्ना की मदत आगा इतकोटे समतक रुद्र परवाहन आवश्यकता अभी आहार गो धरूनी मैं आहार गी जीर्णे पोष पदार्थ अवशोषण जीर्णेकर विविध तंगल जीर्णेकर इक वाला मैं आहार मार्ग पद्धति वीडियो तीन अनेम अनिवार्य बला मेघली मगे पेनाई वाला आहार मार्ग पद्धति वीडियो ये अनिवार्य बला धरूनी बला दिन मेवा अवबोध करीन जीर्ण अंत पोष पदार्थ अवशोषण स्थान भावितावन शैलकर अवयवकर युवताई परवाहन क्रीम इवागे मे श्वसन वायु तीन ऑक्सीजन आश्वास मागन ऑक्सीजन रुद्रेट एगतने मेकिन रुद्र परवाहन आवश्यतावे सपुरालीम क्वशन श्वसन वायु ऑक्सीजन अर श्वसन पुष्ट आश्वास भागन गर्तहर श्वसन पुस्तक शैलकरा सर कार्बन डाइऑक्साइड शैल वाले सिर श्वसन पुष्टक गिनाला प्राश्वासवाद क्रीम शंकर मेरुद्र संसार ने मगे तो बहिश्रा व्यापत्र निपदन अवयवल सीट बेहरकरण अवयवकर परवाहन क्रीम एक बहिश्रावी पद्धति इतर पोद क्रियावली मेदन अरती हॉमोन गणापिक हॉमोन निपदन अवयवल सीट इलाक अवयवकर गमन करवाहन मैं क्या इट पास देह ताप क्रियावल तापयाम वाल अधिक महंसन वेड़कन अधिक रश्न बल्न देहपुरा अधिक तापे मैं तापे पालने के देहपुरा रुद्रेम जले बिदाहरण मे जले देहपुरा रुद्रेम बिदाहरी मे तापयाम क्रियात्मक अका मे रुद्र परवाहन आवश्यकता योग्यतम मंकी बन कुड़ा जीवींट मे रुद्र संसर पद्धति वेदेनो विशाल जीवन गेमोट मे रुद्र संसर पद्धति अतीन मम्म दैदलीकरण कौदमुत रुद्र संसरण पद्धति पसमद मानव रुद्र संसरण पद्धति संकीर्ण सेना कारण इतकोट धरवने कुड़ा जीवन के संसरण कथम कुड़ा जीवन के अभी एक शैलिकांग गमु दिगर में विशाल जीवन मनीषा तक एला कुड़ा जीवन गतम एक शैलिकांग कुड़ा जीवन मत सिलेंडर पेट हेलमेन लगे कुड़ा जीवन देहे कुड़ा देह कुड़ाणे मे गमन कल द्रव्य प्रमाण आड़ इवागे मैं दुर प्रमाण आड़ इत एनिशा मे आल संसरण पद्धति विकसन ऐना सत्तोके कुड़ाधीरण वंश वंशधर सत्य विशेष संसरण पद्धति अवश्य उनके देह कुड़ाबेवीन परवाहन के लिए दुर प्रमाण आड़ देह सरल परवाहन के लिए द्रव्य प्रमाण आड़ीन सरल विसरने की मगिंदा परवाहन मुख्य सरल विसरने मगिंद इतकोट उदाहरण तो एक शैलिकेन सिलेंडर एट पेटी हेलमेस निमट मंको वाला विशेषता अवश्य वेदगत पाइंट मैं पैदलीकरण की दें मिथन बला एक शैलिकेन सिलेंडर एट पेटी हेलमेस दें वाला विभाग एमसीक्यू प्रश्न के होमनमी
ජීවීන් තුළ දේහ සංසරණයක් නැත්නම් රුධිර සංසරණයක් නොමැති ජීවීන් කියලා මෙන්න මේ විදිහට ඒකසෛලිකයන්ගේ අභ්‍යන්තරීන ඒකසෛලික නම් සිලින්ඩ්‍රේටාවන් විශේෂයෙන් මෙතන කියන්නේ පයිලම්යක් පයිලම් නෙමෙයි ක්ලාසස් වල ඉන්න ජීවීන්ගේ නම් දාන ප්‍රැටිකල් මෙන්තස් ඒ නිසා ඔයාලට මේ සත්ව ලෝකයේ ඉන්න ජීවීන් ගැනත් ශාක ලෝකයේ ඉන්න ජීවීන් ගැනත් අනිවාර්යෙන් අධ්‍යයනය කිරීම වැදගත් මම ඔයාලට අනිවාර්යෙන් දාන්න බලාපොරොත්තු වෙන ඔය සත්ව විද්‍යාවේ සහ ශාක විද්‍යාවේ පාඩම් ඒ වගේම මං කියන්නේ මතක තබා ගැනීම ක්‍රමයක් තමයි හරිද මෙතඩ් ඔෆ් මෙමරයිසේෂන් කියන එක එතනදී ඔයාලට වැදගත් වෙන්නේ මේ සතුන් එකිනෙක කැම්පය කරන්න සසඳන්න සසඳීමක් කරන්න ඕනේ ඒකත් මම ඔයාලට පාඩමක් විදිහට දානවා කොහොමද මතක තියාගන්නේ මේ විදිහට ෆයිලම් වර්ග ක්ලාසස් වර්ග එකිනෙකට සංසන්දනය කරලා වෙන වෙනම කොහොමද මතක තියාගන්නේ කියන කාරණාව හරි එතකොට මේවා තමයි උදාහරණ මං කියවා එතකොට බහුවර්ණ ප්‍රශ්නයකට මේ විදිහට දරුණේ වලින් අනිවාර්යෙන් අහන්නේ ඒව තමයි වැදගත් දේවල් एक सैलिकियांगे शक्ति आवश्यकता अड़ पारिवाहन के लिए द्रव्य प्रमाण निशा विसरने का आरक्षण एक सैलिकियां शक्ति आवश्यकता अड़ने पारिवाहन के लिए द्रव्य दूर प्रमाण बेवीन मुखदेन विसरने का आरक्षण सिद्धा मे दीने प्ले पेरमीसियम गे वाल रूपे अद्दाकिन पुलवा इटा कुडाई ने तुत मे मुकुद नालपाद्यपेन ने नालपाद्यपेन हृदयपेन हेनमे की रुद्र संसरण पद्धति केल वाल पेन එතකොට මේ සිලෙන්ට්‍රේටා වන් කියන එක විශේෂ කරලා ගත්තාම මම උදාහරණයක් ගන්න සිලෙන්ට්‍රේටා ගැන කියනවා සිලෙන්ට්‍රේටා ද්විපස්තරයි ඔයාලා දන්න. ඒක අනිවාර්යෙන් සත්ව විද්‍යාවෙන් අහුවෙන්නේ මේ මේ දරුවනේ හැම පාඩමකටම මම කියන කාරණා තමයි හැම පාඩමකටම සත්ව ලෝකය ගැන කතා කරද්දී එක්ක බහිස්රාය පද්ධතිය, එක්ක ශ්වසන පද්ධතිය, රුධිර සංසරණ පද්ධතිය, ස්නායුක සමායෝජන මේවා ගැන කතා කරද්දී මේ සත්ව ලෝකයේ හදාරලා තිබෙන අතිශය වැදගත් මේක ළමයි මග අරින අවස්ථාවක්. ළමයින්ට තේරෙන්නේ නැහැ मेन मे की करण पॉइंट हेम तेनम एदीन इतकोट सत्व विधत्ते शाक विधत्ते शाक विधत्ते पैलम क्लास मे पैलम क्लास अनिवार्य अद्दीने आधार दिन मतगति आगे पास मुकद अरे अभ्यंतर अस्थि पाड़ अंगल मे कुट नथिंग वाल पुलवांग एक विशेष मेदगा सिलेंट्रेटावन द्वीपस्तर बेवीन बाहर परसरे समर्ण पुष्टवर्ग पले वेडी बेवीन विसरने කාර්යක්ෂම වෙනවා ඊට පස්සේ මේ විශාල සතුන්ගේ නමකන් කුඩා සතුන්ගේ විශාල සතුන් දක්වා එද්දී ඔන්න මිනිසා මතක් කරගන්න නැත්නම් ඔය මුලින්ම සංසරණයක් සැකසුණු ඇනලීඩා මතක තියාගන්න ඔය විදිහට ඇනලීඩාව මතක තියාගෙන දිගටම ක්‍රමානුකූල ඇනලීඩා ඔය ආවේස් අපේ ශීරපායින් ගත්තාම එයාලා කොහොමද කියන එක මතක තියාගත්තාම හෘදයක් තියනවා දුරුදිට නාල පද්ධතියක් තියනවාද කියන එක මතක තියාගත්තොත් විශාල සතුන් සංසරණය මතක ඔන්නගෙන ප්‍රමාණයේ විශාලයම වුණේ ප්‍රමාණයේ විශාල නිසා මේ විසරණයක් වුණොත් මොකද වෙන්නේ කුඩා ජීවීන්ගේ වගේ යාලට පරිවහණය කරන්න මේක ප්‍රමාණවත් නෑ දුර ප්‍රමාණයේ වැඩි ශක්ති ප්‍රමාණය අවශ්‍යතාවය අවශ්‍යතාවයේ වැඩි ඒ නිසා ප්‍රමාණයේ විශාලත්ම විසරණය මගින් පරිවහණය ප්‍රමාණවත් නොවන බැවින් ඒක දේහයේ විවිධ ආදාල ද්‍රව්‍ය ස්ථාන කරා කාර්යක්ෂම පරිවහණය කරන්න බෑ ඒ නිසා මෙලට විශේෂිත අභ්‍යන්තර පරිවහන පද්ධතියක් විකසනය වෙනවා ඒතර සත්ත්ව ලෝකයේ ප්‍රථම වරට සංසරණ පද්ධතිය නිරූපණය කරන්න ඇනලීඩා ඇනලීඩාවන් ගේ සංසරණ පද්ධතියේ ඔයාලට මේ රූප සටහනේ පේනවා යටින් උඩින් තියෙන පුෂ්ටිය වාහනයක් එවැගේම යටින් තියෙන උදරීය වාහනයක් මේ පුෂ්ටිය වාහනය උදරීය වාහනය එකිනෙකට සම්බන්ධ කරන හරස්නාල තියෙනවනේ මෙන්න මේ හරස්නාල වලට කියනවා පාර්ශ්වික වාහිනී කියලා එතකොට පුෂ්ටිය වාහනිය ඔස්සේ ඉදිරියටද උදරීය වාහනිය ඔස්සේ පිටුපසටද පරිවහනය කරනවා මවුන් ගේ දේහය තරමක් ඉදිරියෙන් හොඳට බලන්න ඉදිරියෙන් නිකම් පීලි දෙයක් වගේ නිකම් පිම්බිච්ච ව්‍යුහයක් තියෙනවා ඒවට කියනවා ඉදිරියෙන් හොඳට තියෙනවා බලන්න ඒවට කියනවා යුගල මේහරද එහෙනම් පුෂ්ටිය වාහිනියත් උදරීය වාහිනියත් නැ එකිනෙකට සම්බන්ධ කරන පාර්ශ්වික වාහිනී තියෙනවා ඒ වගේම ඒවා එකිනෙකට සම්බන්ධ කරන යුගල මේහරද පිටනවා දැන් මෙතනදී පුෂ්ටිය වාහිනී තියෙනනේ ඒ පුෂ්ටිය වාහිනිය මගින් තමයි ඉදිරියට මේ බලන්න උදර ඉදිරියට රුධිරයේ මේ සංවහනය වෙන්නේ තමයි ඉදිරියට රුධිරයේ ගමන් කරන්නේ කොහොමද පුෂ්ටිය වාහිනී එතකොට උදරීය වාහිනිය වගේ තමයි පිටුපසට පරිවහණය කරන්නේ මේ රුධිරය. මේ සංසරණ පද්ධතියක් අනිවාර්යෙන් සමන් දැන් ඔයාලට දැන් කතා කරනවා රුධිරය ගැන කියවුණා නාල පද්ධති ගැන කතා කරනනේ පුෂ්ටි වාහිනී උදරීය වාහිනී මේ වාහිනී ගැන කියවුණා හෘදයක් ගැන කියවුණානේ. ඕවා එකයි කියන්නේ කුඩා සත්වයන් ඉඳන් විශාල සත්ත්ව අධ්‍යයනය කරන ඔය ප්‍රධාන කාරණා තුන කියවෙනවා දරුවෙන්. මොනවාද හෘදයක් ගැන කියවෙනවා වාහිනී ගැන කියනවා රුධිරය. එහෙනම් පොයින්ට් එක එතනින් ඇවිල්ලා ඉවරයි. හරි ලේසි බහුවර්ණ ප්‍රශ්න මේ රචනා ප්‍රශ්නයක් ආවත් ගොනු කරගන්න ඕව තමයි මං කිව්වේ මේ මෙතඩ් ඔෆ් මෙමරයිසේෂන් කියන එක හොඳටම
वेदगत पॉइंट मेवा वाला कील दी එතකොට සංසරණ පද්ධතියක් සමන්විත වන්න අනිවාර්යෙන් හෘදයක් ඕනේ. ඒ කියන්නේ පරිවහන මාධ්‍යකුත් ඕනේ. ඒ හෘදය කියන්නේ පීඩනයක් අවශ්‍යයිනේ මේවා ගමන් කරන්නේ. පීඩනය අවශ්‍ය වෙන්න හෘදයක් අවශ්‍යයි. ඒ වගේම මේ පරිවහණය වෙන්න මාධ්‍යයක් අවශ්‍යයි. ඒ වගේම පරිවහණය වෙන්න මොනවාද අවයව ඕනේ? නැත්නම් වාහිනී පද්ධතියක් ඕනේ. එහෙනම් පරිවහන මාධ්‍යවත් රුධිරය අවශ්‍යයි. පරිවහණය වෙන්න සඳහා අවයවයක් වශයෙන් වාහිනී පද්ධතිය අවශ්‍යයි. वाहिनी वस्ते अनिवार पीड़न अवश्य पीड़ने पीड़न पंपल हृदय अवश्य मे अणु परीवार परीवरण मे प्रधान संरचक तुणत्तीनवा संसरण तरल रुद्रवाहिनी पीड़न पंपे हृदय सीट अवयवित रुद्र सपेन वाहिनी मुना दमनी हृदय सीट मे वाल ඉහිලින් දක්වලා තියෙන රූපේ බාන හෘදේශින රතුපාට නාලයක් යන මේ රතුපාට නාලෙෙන් දක්වන්නේ බොහෝ විට දමනි හැම වෙලාවෙම දමනි එතකොට රුධිරයෙන් එළියට යන දමනි තින වල තියෙන ඔක්සිජන් කෘත රුධිරය ඔක්සිජන් සහිත රුධිරය තමයි දමනි වල ගමන් කරන්නේ දරුවනේ එහෙනම් හෘදේ නම් ඔක්සිජන් සපුරාගත්තු රුධිරය ඔන්න යනවා දමනි ඔස්සේ දේහයේ සෛල කරා අවයව කරා සෛල වල සිට ඔන්න කේශනාලිකා හරහා ඔන්න ශිරා හැදෙනවා නිල් පාටින් वाड़ पेन सैल गुण क्रोस पड़ने तिथिगे तीनवा पड़क तरतल मे गिहिल सैल बल गिहिला क्रियावली मैं पेहदली करण आहार मार्ग पद्धति रुद्र संसर पद्धति इधि दमन पद्धति शिरा पद्धति वाल मे दिग्गट मे पाड़ बड़ी पे शिरा वस्ते मुखदी हृदय नवते आनवा शिरा वस्ते नाद ऑक्सीजन हृत रुद्रे ऑक्सीजन रही रुद्रे हृदय सिर रुद्रे सपेन वाइन दमन अवयवल सिर रुद्रे सिर अवयवल सिर रुद्रे हृदय सपेन वाहिनी तम शिरा दमणि बेदीला तवा कुड़ा दमणिका दमणि रतुपाटी कुड़ा नालिका बड़ पत्ला दमणिका बड़ दमणिका केशनालिका जाले बड़ पत्ला केशनालिका भीतिवते शिरा अनुशिरा साधन अनुशिरा वस्ते तम शिरा अनुशिरा शिरा बड़ पत्ते तम रुद्रेट हृदय गला सत्लोके प्रधान संसार प्रधान अवश्य माध्यम कथा करना එතකොට මේ මාධ්‍යයන් භාවිත කරමින් ප්‍රධාන වශයෙන් මේ සංසරණ ක්‍රියාවලිය දෙකක් වෙනවා සත්ත්වලෝකයේ තුල මොකද මේ විවෘත රුධිර සංසරණ පද්ධතිය සහ සංවෘත රුධිර සංසරණ පද්ධතිය විවෘත රුධිර සංසරණේ එතනදී තේරෙනවා විවෘතයි වගේ අදහසක් සංවෘතයි කියමුම වැසිලා දැන් මෙතන එක පාට දරුවෙට විවරෙනවා එහෙනම් බොහෝ විට විවෘත යටි රුධිර නාල නැතුව ඇති සංවෘත කට්ටියගේ රුධිර නාල अनिवार्य हर वाले मैं पहले रूपे दाकिन पुरंदर बान पुरी मंदर वे रूप सरहन तीन उन्न पुट विवर कील दाल तीन उन्न नाल चुट पेन तीन बागेट उन्न रुद्र हेब कुर विशाल नेकर दल तीन हाट पड़ी नाल कुटस चुट कवील रुद्र हेब कुर तीन इटव वाले दकिन पुलवाईनाडा वे मन दल तीन उन्न मंगार की पुष्टि वाहिनी उद्री वाहिनी कुड़ा रुद्र वाहिनी दिन विशाल रुद्र वाहिनी पुष्टि वाहिनी उद्री वाहिनी विशाल वाहिनी तर कुड़ा रुद्र वाहिनी सह हृदय पीटन हरदे मे कुट साक विशाल नेकर दक्लता तीन अलग अद्दीने पास सदह इतकोट धरवने मे विवृत संसरण पद्धति की मुखद हुंदर बला मैं रूप सरहने बोधे कवेना मे अलगे देह कुहरे रुद्र हेब कुहरे विवृत कट्टे की ना तीन नोने मुखद अलगे देह कोरे रुद्र हेब कोर मन को सत्तोकेवना मेतन हरलेसी मतक त्यागने का अमुत मतक त्यागन दे देह कोरे रुद्र हेब कोरे की सीएल अंतरंग अव्या मेक तुलातम इतकोट रुद्रे नहविलतम मेक तीयन इतकोट मेके पिटवन रुद्र रुद्र वाहिनी वस्ते संसार हरदय पिटवन रुद्र तीन मेवा रुद्र वाहिनी वस्ते संसार रुद्र हेबट विवृत कोटर के विवृत कोटर के तुट अतुल वेला मेक तुला संसार रुद्र अर्थ रुद्रे रुद्र हेब तुला संसार विवृत कोटर के कीटर के विवर कोटर का तुट अतुल तुला संसार वेला पुटना विवर नवत हृदय अतुल हरद ओन गे सीयलू अंतरंग अवयवल मे रुद्र हेब तुट गिवा रुद्रेपेमेंट विन विन वाहिनी अवयवल इवा रुद्र हेब तुला गिल्ल तीन
එතකොට පටකතරින් ගමන් කරන රුධිරය පාලනය කරන්න විදිහක් නැහැ මෙයාට. හරිද? පාලනය කරන්න විදිහක් නැහැ. ඒ රුධිර නාල නැහෙනේ. එතකොට මෙයාලට වෙන්නේ ඔවුන්ගේ දේහයේ සෛලහ රුධිරය අතර කෙලින්ම ද්‍රව්‍ය හුමාරුව තමයි වෙන්නේ. يعني මේ කෙලින්ම අවශ්‍යතන් වලදී විසරණයක් වෙනවා. කෙලින්ම ද්‍රව්‍ය හුමාරුවක් කියන්නේ කෙලින්ම ඒ නාලපද්‍ය නැහැ මේ গিදිලා දින රුධිර හැබ තුල ඒවා හරහා තමයි රුධිර හැබ තුල ගිහිලා අර පුට කියන විවර හරහා ඇතුළු වෙලා නැවත හෘදයට ඇතුළු හෘදයෙන් දෙනවා. නමුත් හෘදේ කියන්නේ ප්‍රෙෂර් කරලා විදින් ප්‍රෙෂර් කරලා රුධිර සපයන තරම් හෘදයක් නාලපද්‍යයක් නැහැ. නිකම්ම හෘදේ හරහා ගිහිල්ලා යනවා. එතකොට මේ අවශ්‍ය ඔක්සිජන් කෘත ඔක්සිනිහත බඩටපත් වෙන්නේ මෙයාලගේ. විසරණය මම ඔක්සිජන් ලබාගෙන කුඩා දේවින් ජීවින් නේ ශ්වසන පද්ධතියක් තියෙනවනේ මෙයාලට. එතකොට ශ්වසන පද්ධතිය හරහා ඔක්සිජන් ලබාගෙන ඒ ඔක්සිජන් රුධිරගත වෙලා රුධිරේ හાર્ට් එක හරහා ඔක්සිජන් උගත වෙලා මේක අර එකතන තියෙන්නේ නැති වෙන්න මේ මාරුවීමක් තමයි රුධිරේ සිද්ධ වෙන්නේ. එතකොට කෙලින්ම කියනවා නම් පයිල මාත්‍ර පොඩා මොලුස්කාවන්ගේ තියෙන්නේ මේකේන විවෘත රුධිර සංසරණ පද්ධතිය. මොනවාද? ආත්‍රපෝඩාවන්ගේ සමෝලස්කාවන්. ඔයාලා දැන් ක්ලාසස් මතක තියාගන්න. මම මෙතනදී ක්ලාසස් කරන්න යන්නේ නැහැ. මොකද ක්ලාසස් කරන්න ගියොත් මේ මෙයාලගේ තවත් පාඩම දීගෙන ඔයාලට තපාසුවක් මම එක වෙනම පාඩමකින් අරන් එන්න අනිවාර්යෙන් අරන් එනවා. මොකද ඒක අවශ්‍යයි ඔයාලට. නැතුව බෑ මේක කරන්න. හරි. සංවෘත සංසරණ පද්ධතිය දෙනවා. හෘදයෙන් පිටවන රුධිරය දැන් සංවෘතයි නාලපද්‍යය දෙනවා. කෙලින්ම කතා දෙන්නේ හොඳටම මතක තියාගත්තා. ඒ බලන්න රූපසරණක් තියෙනවා. හෘදේ රුධිර කුඩා රුධිර වාහිනී උදරීය වාහිනී පුෂ්ටි වාහිනී මතක. උදාහරණ වශයෙන් මතක තියාගන්න මිනිසයි. කෙලිම මේක මිනිසකින් මතක තියාගෙන තනිකර මේක නිර්වචනය කර හැකි. ඊට පස්සේ දීන් හාර තියෙන ප්‍රශ්න වලට ආලට මූණ දෙන්න පුළුවන් පේපර් එකක් උනත්. උතර හෘදයෙන් පිටවන රුධිරය දමනිය ඔස්සේ අවයව කරා ගමන් කර අවයව තුලදී සෙහින් කේශනාලිකා ඔස්සේ ගමන් කර නැවත එම කේශනාලිකා එක්කලා තැන්න ශිරා හරහා හෘදයට පැමිණෙනවා නම් ඒක තමයි සංවෘත සංසරණය කියලා කියන්නේ. මොකද පිටවන රුධිරය දමනියොස්සේ අවයව කරා ගමන් කරලා අවයව තුලදී මං ඉස්සරහත් කිව්වා කේශනාලිකා ඔස්සේ ගමන් කරලා කේශනාලිකා එකතුලත් අනන සිරාහරා මෙතෙන්ට වා දරුවට ලියන්න පුළුවන් අනුශිරා එකතු වෙලා ගන්න ආයෙ නැවත සිරාහරා කියලා ඒත් හරි. කොහමද කේශනාලිකා එකතුලා අනුශිරා හදලා සිරා ඔස්සේ තමයි හරියට පෙන්නේ. ඔවා කොහොම දැම්මත් අදාළ දේ කියවෙනවා නම් එච්චරයි. හරිද? දැන් මෙහිදී රුධිරයේ සැපීම වාහිනිය තුල පමණක් සංසරණය. ඒතර මෙහිදී රුධිරයේ හැම වෙටම සැපීම සිදු වෙන්නේ මේ වාහිනිය තුල. එනං අභ්‍යන්තරේ. ඒතර අවයව කරා රුධිර සැපීමට එනං ප්‍රෙෂර් එක පීඩනයක් අවශ්‍යයි. මේ ප්‍රෙෂර් එක දෙන්නේ මේ කියන හෘදයේ මගින්. ඒතර ද්‍රව්‍ය හුමාරුව සිදු වෙන අනිවාර්යෙන් කේශනාලිකාවල බිත්තිය හරහා පටක හරහා යන රුධිරයේ පාලනය කළ මේ කේශනාලිකා බිත්තිය හරහා මොනවාද? මේ ද්‍රව්‍ය හුමාරු තුනේ රුධිර කේශනාලිකාවල බිත්තිය හරහා තමයි මේක ද්‍රව්‍ය හුමාරු වෙන්නේ. මං කියන්නේ සෛලවල සිට ඔක්සිජන් උන්න මේ පටකවල සිරන රුධිරාලවල සිට ඔක්සිජන් මොනවා විතරද දෙන්නේ? කෙලින්ම දෙනවා පටක සෛලවලට. මේ පටක සෛලවල සිට කාබන් ඩයොක්සයිඩ් රුධිරයට ගිහිල්ලා ප්‍රාශ්වාස වාතයෙන් ඉවත් වෙන ඔන්න ඔතන ක්‍රියාවලිය මේගෙන් පෝෂක ද්‍රව්‍යත් එහෙම තමයි. ඊනවට අපි කතා කරාම මේ මොවුන්ගේ සංසරණ පද්ධතිය තියෙනවා. මේ සංවෘත සංසරණය කතා කරානේ. මේ සංවෘත සංසරණය අපිට ගොඩක් වෙලාවට ඔයාලා අධ්‍යයනය කරද්දී ඔය ඒත් නොන්නේ සත්ත්ව විදත් එමය කතා කරන්න ඕනේ. සත්ත්ව විදත් ඒ කතා කරද්දී ඔයාලට හම්බෙනවා. මම ඒක පැහැදිලි කරද්දී උගන්වද්දී ඔයාලට තේරෙයි මේ හෘදයේ කුටීර තුනක් තියෙන සතුන් රෙප්ටිලියා. එතකොට ඇම්ෆිබියාගේ කොහොමද හෘදය නේ? ඊට පස්සේ මිනිසාගේ හෘදයේ කුටීර තුනයි නේ. මෙන්න මේ විදියට මාළුන්ගේ කොහොමද හරිද හෘදේ කුටීර කීයේද කියන දේවල් යදෙනවා නේ. හෘදේ කුටීර දෙකක් තියෙන මාළුවෙක්ගේ සාමාන්‍යයෙන්. එතකොට මාළුවන් හැර මේ අරයලාගේ කොහොමද, එතකොට ඒ සතුන්ගේ කොහොමද හෘදේ මේ පිහිටන්නේ කියලා, එතකොට එයාලගේ සංවෘත සංසරණද විවෘත සංසරණද ඔය කතා කරනවා කියනින්. එතකොට මේ සංවෘත සංසරණයේ දරුවනේ සිද්ධ වෙනවා ඒක සංසරණයක් සහ ද්විත සංසරණයක්. අංග කිවි යුතුයි. ඒක සංසරණයක් සහ ද්විත සංසරණයක් වෙනවා. ආයි ද්විත සංසරණයේ බෙදෙනවා පූර්ණ ද්විත සංසරණය සහ අසම්පූර්ණ ද්විත සංසරණය. මං ඉන්නේ අවසානයේ මේවා මතක තියාගන්න එක පෙළකට මේවා පෙළගස්සනවා ගොනු කරනවා. කියන්න ඕනේ දරුවනේ මේවා මේ පහසෙන් සකසන ඒවා නෙමෙයි. ඉතා පුළුල් පරාසයක් හරියට නිවැරදිවම ඔයාලට දෙන්න සකසන දේවල් අඩුපාඩු නැතුව. ඒ නිසා අනිවාර්යෙන් subscribe කරන්න, ෂෙයා කරන්න, බලන්න කියන්න. හරි වැදගත් ඔයාලට.
එලෙවල් කියන එක ඔයාලට සාමාන්‍ය පෙළේ දරුවන් එලෙවල් වලට ගිහිලා එයාලට බලන්න පුළුවන් මේක බලලා ක්ලාස් එක ඉඳගත්තු තවත් වඩාත් පහසුන ක්ලාස් යනවනะ ඇත්තම හොඳින්ම තේරෙනවා නම් ක්ලාස් යන අවශ්‍යත් නැහැ ක්ලාස් යනවනම් අනිවාර්යෙන් බලලා ඉඳගන්න පුළුවන් ඒ වගේම රිවිෂන් එකක් විදියට නැත්තම් ගිහිල්ලා ඇවිල්ලා නැවත බලන්න පුළුවන් හොඳටම ඔළුවට කිඳා බසිනවා ග්‍රහණය වෙනවා මේ කියන පාඩම හරි ඒක සංසරණය කියන්නේ මොකක්ද දරුණි අපි හිතර මේක ඒක සංසරණය ඉන්නේ මොකක් යටතේද සංවෘත සංසරණය යටතේ ඒක සංසරණය කතා කරන්නේ දේහය තුල සම්පූර්ණ එක් කොටයක් රුධිරයේ සංසරණය වීමේදී හෘදයේ එක් වාරයක් පමණක් ගමන් ගන්නා සංසරණය ඒක සංසරණය කියලා කියනවා මෙයාලගේ හෘදයේ තනි කර්ණිකාවක් සහ තනි කෝෂිකාවල් ලෙස කුටිය දෙකකින් තියෙනවා මාළුවන්ගේ පිස්කේස්සලු ගන්නද්දී අන්න එක කිව්ව හෘදයේ කුටිය දෙකක් තියෙනවා කොන්ඩ්‍රික්ටියස් සහ ඔස්ටික්ටියස් ඔයාලට මේ රූපසරණේ මෙයා පැත්තෙන් දක්වලා තිනවා කොන්ඩ්‍රික්ටියස් සහ ඔස්ටික්ටියස් හරිද ඒ වගේ මම පහල ස්ලයිඩ් එකේ පෙන්නලා තිනවා ඔයාලට කොහොමද මේ මාළුවාගේ තියෙන එකත් මම පැහැදිලි කරන්න අතුර මෙයාලගේ බලන්න මේ අපරමහා ශිරාව හරි වෘක්‍රීය ශිරාවෙන් නම් ගත්තාම නැවත වෘක්ක දක්වා එද්දී වෘක්‍රීය ශිරාවෙන් පටන් අරන් වෘක්ක දක්වා එද්දී කොහොමද ගමනාන්තය කියලා අපි කතා කරමු කොයි වරක් හෘදය හම්බ වෙනවද කියලා මම වෙනම විශේෂ පාඩකින් කහ පාටින් දක්වලා දිනන එක මේ රූපයත් එක්ක යන්න හරිද ඔන්න හෘදය තියෙනවා බලන්න පිළිදයක් වගේ හෘදය තියෙනවා හෘදයෙන් නම් ඔන්න වෘක්‍රීය ශිරාව පටන් ගන්නවා ඊතලයෙන් පෙන්වන්න බලන්න වෘක්‍රීය ශිරාවෙන් පස්සේ එනවා අප්‍රමහා ශිරාව මොකද්ද වෘක්‍රීය ශිරාවෙන් පටන් ගන්න මෙතන තියෙන පල්ලැහැම වෘක්‍රීය ශිරාවෙන් අපරමහා ශිරාව ඊට පස්සේ ඔන්න හෘදය එනවා හෘදයෙන් පස්සේ පුප්පුෂීය කේශනාලිකා නේ ඊට පස්සේ වෘක්‍රීය ධමනිය සහ ඊට පස්සේ අන්න වෘක්ක වලට පැමිණෙනවා මේක තමයි එයාලගේ ගමනාන්තය එක තැනකින් පටන් ගත්තම ඔයාලට ආමාශයෙන් පටන් ගත්තා ආමාශය ධමනි වලන් ආමානසික ධමනි ඉඳන් කොහොමද ආයෙත් නැවත එන්නේ කියදින් හෘදයේ එකපාරයි හමු වෙන්නේ මේ තියෙන ඔයාලට මේ පොඩි හරිද අස්තික මාසික view එකක් ඒතර බලන්න ජලක්ලෝම ඉස්සරහින් heart එක තියෙනවා heart එකම head එකේ ජලක්ලෝම තියෙනවා එතකොට heart එක බලන්න තනි කර්ණිකාවත් සහ තනි කෝෂිකාවත් තියෙන පිටුපසින් ඉඳන් එන සුදුරේ සියල්ල එකතු කරගෙන ඇවිල්ලා ඒ තනි කර්ණිකාවට ගිහලා කෝෂිකාවට ගිහලා නැවත ඉස්සරහට ගිහලා නැවත එන්නේ එකපාරයි හෘදය හරහා ගමන් කරන්නේ කොහින් ආවත් හරිද එතකොට ditta සංසරණයට එනවා සංවෘත සංසරණේ ඒක සංසරණේ කතා කරා ditta සංසරණේ ditta සංසරණේ තමයි පුළුල් ලෙස ටිකක් කතා කරන්න තියෙන ditta සංසරණේ කොටස් දෙකක් තියෙන නිසා පූර්ණ ditta සංසරණේක අසම්පූර්ණ ditta සංසරණේක සමා වෙන්න පූර්ණ ditta සංසරණයක් කියලා කියන්නේ එතකොට ඔයාලට තේරෙනවා එකෙන් සම්පූර්ණේ එතකොට අසම්පූර්ණ නම් අසම්පූර්ණ බවක් තියෙනවා මොකද්ද මේ පූර්ණ ditta සංසරණය කියන්නේ දේහය තුල සම්පූර්ණ එක් වාරයක් ගමන් කරද්දී අනිවාර්යයෙන් මේ දෙකේම ditta සංසරණයක් වෙනවා හරිද දේහය තුල එක් වාරයක් රුධිරයේ සංසරණයදී මේ දෙකේම අනිවාර්ය නැහැ නමුත් දෙවාරයක් ගමන් ගන්නා සංසරණය සිද්ධ වෙනවා මේක තමයි ditta සංසරණය කියන්නේ එතකොට මතක තියාගන්න පහසුයි මේ මම දාලා තියෙන එකයි මස්යන් හැර අන්පුෂ්ඨවංශි සියලු ditta සංසරණ හොඳින්ම මතක තියාගන්න පහසුයි පුෂ්ඨවංශි කියන්නේ නැරලා මේ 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 මෙයාලගේ ෆිස්කේ සැරලා මස්යන් නැරලා අනිත් පුෂ්ඨවංශීන් මතක තියාගන්න රෙප්ටිලියා ඇම්ෆිබියා අවේස් මැමෙලියා මේවා අනිත් පුෂ්ඨවංශීන් සියල්ල මේ කියන ditta සංසරණය දක්වනවා අර ෆිස්කේස් හැරෙන්න එතකොට පූර්ණ ditta සංසරණය කියන්නේ දේහය තුල සම්පූර්ණ එක් කොටයක් රුධිරයේ සංසරණය වීමේදී හෘදය හරහා අනිවාර්යෙන් කියන එක වැදගත් අනිවාර්යෙන් දේහයේ දෙවාරයක් ගමන් කරන සංසරණය පූර්ණ ditta සංසරණය. එහෙනම් අසම්පූර්ණ ditta සංසරණයද වලට අනිවාර්යෙන් තේරෙනවා ඒක අනිවාර්ය නැහැ. එහෙනම් දෙවාරක් හෝ එක්වරයක් එහෙන් ගමන් කරන සංසරණය. එහෙනම් එතකොට වම්හා දකුණු කර්ණිකා දෙකක් වම්හා දකුණු කර්ණිකා දෙකක් මේක අනිවාර්යෙන් ගමන් කරනනේ ඒ වගේම වම්හා දකුණු කෝෂිකා දෙකක් ලෙස සම්පූර්ණ කුටීර හතරක් අනිවාර්යෙන් ditta සංසරණයට පවතිනවා හෘදයේ වම්පස ඔක්සිජිනි කෘත රුධිරයත් දකුණුපස ඔක්සිජිනි හෘත රුධිරයද සංසරණය එතකොට හෘදයේ වම්පස කියන එක ගත්තාම මේකෙදි ඔක්සිජන් කෘත රුධිරය තියෙනවා ඊට පස්සේ දකුණුපස කියන එක ඔක්සිජිනි හෘත රුධිරය සංසරණය වෙනවා කියන්නේ ධමනි සහ සිරා ඔස්සේ කියන එක කියන්නේ ධමනි ඔස්සේ වම්පස තියෙන ධමනි ඔස්සේ දකුණු මේ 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 ඔක්සිජන් කෘත රුධිරයත් වම්පස තියෙන මේ ධමනි ඔස්සේ ඊට පස්සේ දකුණු පස තියෙන ඔක්සිජන් හෙත රුධිරයේ සිරා ඔස්සේ සංසරණය වෙලා කියලා කියන්නේ මේ නිසා ඔක්සිජන් රහිත සහ සහිත රුධිරයේ මිශ්‍ර වෙන්නේ නැහැ
आवेश मेमेलिया उदाहरण आवेश मेमेलिया दें कोहमद गमनांत मेवाण वाल पेन हदवत दाल तीना वाल पेन कर्णिका कोशिका गल कुटीर कुटीर यदि हतरक पीटना मेला पूर्ण संसार अने कोई कोई अवस्था वाल पेन रतुबाटी मम्मी गमनांत को दोसपाट की तलेकिन विशेष कल दल तीन दकुन कर्णिक दकुन कोशिक वम कर्णिक वम कोशिक वैट पाइंट के रहा गमनांत के रहना हिस की अन्न को उड़ीन तीन हिस शिवरी दल तीन इतना मणि शिरा वस्ते निपाटिंग दल तीन मणि शिरा वस्ते इतना मणि शिरा वस्ते ऑक्सीजन हत रुद्र ऑक्सीजन ने इट पास पूर्व महाशिरा उत्तर महाशिरा पूर्व महाशिरा तीन उत्तर महाशिरा पूर्व महाशिरा उत्तर महाशिरा पूर्व महाशिरा मणि शिरा जैसे एक दकुन कारणिक आवड़ने दकुन कारणिक आवड़ना इतकोट दकुन कारणिक आवेदा आय मुखदे दकुन कारणिक आवेश इंदा मेक आयान पुपुशीय महादमनी पुपुशीय महादमनी गमन कर दकुन कारणिक दकुन कोशिका दकुन कोशिका नवते पुपुशीय महादमनी पुपुशीय महादमनी वस्ते नवते पेनहली वेलट पेनहली तुरदी कृतवेला पुपुशी सिरावट तेनवा उपशी शिरावस्य मुगदे उपशीरावस्य वम कर्णिकाव वम कर्णिकावटन वम कर्णिकाव मुगदे वम कोशिकावट गिहिल्ला संस्थानिक महादमनीय हरहा देहपुरा रुद्रे बेदहरीमा करना इतकोट अपीनंगट एन्नोने मुकद्दमे असंपूर्ण दित्त संसारने कियन्ने देहेतु संपूर्ण वटयाक रुद्र संसार ने हृदय से एक्वायाको देवार गमन करना संसार ने असंपूर्ण संसार ने वंश दकुन कर्णिका तनि कोशिकावा वंश मम्मे की गमनांत पैदली करना दिवार हदरम वाला पैदली एक्वायाको देवार गमन करना संसार ने तनि कोशिकावा तनि वंश दकुन कर्णिका दिखाती वंश दकुन कर्णिका दस तनि कोशिकावल कुटीरता दकुन पास अनिवार ऑक्सीजन कृतरुद्रेने वंपस ऑक्सीजन हतरुद्रे वंपस ऑक्सीजन कृतरुद्रे वंपस दीने दकुन पास दीने शिरा ऑक्सीजन हतरुद्रे दकुन कर्णिकावे दकुन कोश दकुन कर्णिकावे दकुन कोशिका नैमित इतकोट अपिकता करण वंपस की अने ऑक्सीजन कृत दमनी तीयन यदा गमन करना दमनांत वृक्क वलसीट वृक्कर इक्वर कृद्रे संसर हुदर वल गमनांत उन्न वृक्कोली पटांग पटांगरगन अंक इकेम गमनांति दकन अंक इक दिख तुन एन दकल तीन हरदे हतर पह हय हतर पह इतकोट हय दिन कटे समय इतकोट मेकिन वृक्के बल वृक्के वृक्की शिरावटेन ऑक्सीजन हतर उदे अरगन वृक्के शिरा मुखदेन अपरमहाशिरावट अपरमहाशिरा बन दकुन कर्णिकावट विवृतला दकुन कर्णिकावे तनि कोशिकावट विवृत तनि कोशिकावे बेदिला दिपेत्तकट अन्न तीन एक दकुन पसर गमन कर तुंगिनी वंपसर गमन कर रूपे वंपसर गमन कर तुन हतरविनी अंके बल इतने हेरनकूद संस्थानिक महादमनी संस्थानिक महादमनी नवत देहपुरा दिदी अरकिन वृक्की दमनिटेना नवत वृक्क तुटेना बाण्यो हृदय हमने एक्वार दिवार हमने हर ओकमेवन दिवार तीन पद्धति दिवार विन्ने बाण वृक्केट इन वृक्के वृक्की शिरावटेनवा वृक्की शिरावटे दिंग वृक्के शिरावीद अपर महाशिरावटेन बलोदर अंकदार तीन अपर महाशिरावटेन नी अपर महाशिरावेट मुखदेन्नी अपर महाशिरावेश दकुन कर्णिकावटेनवा दकुन कर्णिकावीद दकुन ननि कोशिकावटेनवा तनि कोशिकावट ग्यार पास मुखदेन पुपुशी महादमनी गमन करना वाला पेनवा अंक इक दिख इट पास तुन गमन करूटदे उन्न अपर महाशिरावटने मुख्य तुन गमन कराने पुपुशीय
महादमनी ईस गील पेनहेलीड़ पुपुष महादमनी पेनहेलीड़ गमनाते विनमेंगे पेनहेतुड़ गील पुपुसी सिरावट नवत नवत को दी आया वमकर्णी कावट वमकर्णी काव सा तन कोसी कावट संस्था की महादमनी वस्से देहेपुरा नवत बेदार दिंग अरकिन वृक्की सह वृक्ट मे मे इक पात्र विनावय मे विधि तम धर्म अनेक वरद मेतंट वृक्न मे उदेम अवयवितर विनसी अरकिन अपर महाशिरा एव उमेकाय अरकर्णिकाव तन कोशिकाव एवाय संस्था की महादमनी एवाय उक्की दमनी अवयव दमनी सह इव विनसी එතකොට මම ඔයාලට කිව්වා මතක තියාගන්න පහසුරු මම එක පෙළක් ගෙනවා කියලා හොන්න බලන්න ඒක සංසරණයේ තියෙනවා ඒක සංසරණයේ තියෙන්නේ මොකද්ද ඒක සංසරණයේ කියන එක විවෘත නෙමෙයි ඒක සංසරණය ඒක පිෂ් පිෂ් ලාගේ තියෙන්නේ මාළුම කියන්නේ නේ මේ එතකොට පිස් කේස් කියන වයිලම් එතකොට ඒක සංසරණයේ තියෙන්නේ ඔයාලගේ බන් හෘදේ කුටීර දෙකයි जैसे असंपूर्ण दित्त संसरण एक्वरा गमन करना नेता मे देहपुरा एक हृदय तू देवार गमन करो ना एक बार गमन करना एक मे मार मारो नेता एक दिगट एक संसरण असंपूर्ण दित्त संसरण देवार संसरण देख में एक बार सिद्ध असंपूर्ण दित्त संसरण ये तो हृदय कुटीर तू नहीं तीन मत एम पी बिया हृदय कुटीर तू ना तीन इलासे मेमेलिया हृदय कुटीर देखा तीन එයලා පූර්ණ දිත්ත සංසරණය කරනවා විදිහට තමයි මතක තියාගන්නේ. නම් මෙමෙලියා සහ ආවේස් කියන කුරුල්ලන් බර්ඩ්ස්ලා පූර්ණ දිත්ත සංසරණයක් නිරූපණය කරදී අසම්පූර්ණ දිත්ත සංසරණයක් පිබියා නිරූපණය කරනවා. මාළුවෝ ඒ ඔස්ටික් තියස්සා කොන්ඩික් තියස්සා ඒක සංසරණයක් නිරූපණය කරනවා. ඒක ඇත්තටම සත්ත්ව විද්‍යාවේ මතකයි නම් කෙලින්ම හොඳින්ම මතක තියාගන්න පහසි. ඊට පස්සේ අපි එනවා පුෂ්ඨ වංශික සංසරණය ගැන කතා කරමු. නැ දැන් තම අවතීර්ණ වෙන්න යන්නේ මානව හෘදයට. हृदय अंदकाली अपे मे मूलिक सगस्मक धरवे तीन अभी परणा कथाकिन धरवे मेक गुडक्लम अमार मतक तीयागण तेना अहदी तेना मुखद गुरूरूगण परणागन की अना मेक विकसन लगना कोहमद पुष्टवंशी संसार मूलिक सगस्म पेहदी करना मेक अभी पिस्के मालुवांग इधंगा गोड़बीम जलज जीवित गोड़ गोड़बीम परी परणा उ हरद जले जीवित परणाम मे परणादी मे पुष्टवंशी अस्थि सेकस्म रुद्र नाल रुद्र संसरण पद्धति सेकस्मे क्रमेतम अवृद्ध गणनावा विकसने परणाम उतोट संहार अवयव अवशिष्टुना निलीनुना मे वगे दिवलता එතකොට මේ පුෂ්ඨවංශික සංසරණයෙම එතකොට මේ පීවරෙන් කඩියරෙන් අදිරෙන් අදිරෙද්දී මේ මූලික සැකස්මක් කරනව තමයි කියන්නේ පරිණාම වෙලා තින්නේ අදිරෙන් අදිරෙ මේ මේ පිස්කේස් ලගේ ඊට පස්සේ රෙප්ටිලියාගේ කොහොමද ඊට පස්සේ මැමෙලියාගේ මේ මැමෙලියාට එන්න කලින් ආබේස් ලගේ පක්ෂින් ඊට පස්සේ මැමෙලියා කියන තත්ත්වෙට එද්දී හරිද පුෂ්ඨවංශීන් තුනට එද්දී මෙයලගේ මූලික සැකස්මක් කරනව තමයි පරිණාමය වුනේ එතකොට මේක විවිධ පුෂ්ඨවංශික කාණ්ඩ තුළ මේ සැකැස්ම විවිධ ආකාරයට තියෙනවා අනිවාර්යෙන් විවිධ පුෂ්ඨවංශයෙන් වෙන වෙනම ඔයාලා හොයලා බැලුවොත් එයාලගේ වෙන වෙනම පද්ධතිය තමයි සකස් වෙලා තියෙන්නේ ඒක විස්තර කරන්න වෙන්නේ වෙන වෙනම එතකොට මානවයාට අදාළ කොට විස්තර කරගෙන ආවොත් මේ සෑම පුෂ්ඨවංශිකකම කලල අවදීදී මේ සැකැස්ම එක වගේ දැක ගන්න පුළුවන් කලල අවදීදී ඊට පස්සේ යම් යම් වෙනස්කම් වෙනවා පරිණාමයේදී ඒ සැකැස්මට අනුව බලන්න ඔයාලට මම රූපසරණ දක්වලා දෙනවා හදවත උදරීය දමනියක් සහ पुष्टीय दमनी देखा सह इसे तनिपुष्टीय दमनिया दमनी वक्र युगल हृदय सीट देहे उदरीय दमनियट एनवा हृदय सीट मे हृदय एनवा उदरीय दमन से देहे सीलूम शीर्षपुषि दमनी पैत्ते हिस पैत्ते तीन उक्कम दमनी वेल रुद्रीय हृदय टेना मे दमनी वक्र युगल मांगे मे पुष्टीय दमनी की संबंध करना उदरीय दमनी समग मे पुष्टीय दमनी देखे तुला इकट तनि ना लेकिन तनिपुष्टि दमनी हदन मे तनिपुष्टि दमनी मगिन हिसट उदरीय सपेन अंदर बान मे उदरीय पीटन हृदय पूर्व दशर विहिदन उदरीय महाधमनी मेक मे रूपेशरा मेक पूर्व दशर तमें उदरीय महाधमनी पटांगन ग्रसनिक प्रदेश मे ग्रसनिक प्रदेश शाखने वेला दमनि वक्र युगल दिखन आतर दमनि वक्र युगा तीन अरे पुष्टवांशिक मैं पुष्टीय पत्र वक्र विला पुष्टीय दमनी दिग बवट पत्न मेवतम मे दमनी वक्र युगल पुष्टीय दमनी वक्र बवट पत्न पुष्टीय दमनी युगल दिग पैन मे पुष्टीय दमनी दिग मध्य दी मुखदी हावेला तनि पुष्टीय महादमनी अत मेव दी हावेला तनि पुष्टीय महादमनी अत
एक देहे अपर प्रदेशे तनि पुष्टि दमन अपर प्रदेश हिस प्रदेश पुष्टि महा दमनी युगलनुत पुष्टि महादमन युगल अवयवल तनि पुष्टि महादमन अपर देश तनि पुष्टि तनि पुष्टि दमन देह अपर देश रुद्रेस हृदय हृदय दमनि वक्रहर आयन पुष्टि दमन संबंध रुद्रे पुष्टि दमन हर देहे मोदी हिस पेत्र रुद्रे सपैन पुष्टि दमनि देखे ईट पे मे मेला क्रमे परणाम विकसन दमनि वक्र दीनवा इक देख तून हतर कि दमनि वक्र मेवल वाला पैना फिश गे उन्न फिश गे को फ्रॉग फ्रॉग के अनेमे गेम बा अरे एमपीबीआवन इतना रेप्टीलिया मे अलगे मे मेमेलिया मेन मे मेवा मे अवशिष्ट कोहमद कि දරුවන්ට හොඳින් දකින්න පුළුවන් ශීරපායන්ගේ 1 2 දමනි වක්‍ර යුගල් නැති වේද මෙතන 1 2 තියෙනවානේ 1 2 හොඳට බලන්න ශීරපායන්ගේත් 1 2 නැති වෙලා තියෙනවා තුන්වෙනි එක බලන්න හොඳට බලන්න ලං කරලා හොඳට අවබෝධයෙන් බලන්න තුන්වෙනි දමනි වක්‍ර යුගල පිරිනවා ඒක තමයි මේ වම්සා දකුණු ශීර්ෂපෝෂී දමනි තන නිහලට යන්නේ නේ ඔන්න වම්සා දකුණු ශීර්ෂපෝෂී තමන හතරවෙනි දමනි වක්‍ර යුගල තියෙනවානේ හතරවෙනි එක හොඳට බලන්න ඒකේ භාගයක් ඇවිත් නැති වෙලා ගිහිල්ලා තියෙනවානේ එහෙනම් හතරවෙනි දමනි වක්‍රත් වම් භාගයේ पीट नरने वंपे पीट वंबागे पीटाई ये संस्थान के महादमनी तन वंबागे संस्थान हर देहेपुरा रुद्रेबिदारे दकन बागे नीला पश्वनी दमन दमन वक्र युगल हुंदर बारा ये दिखा नीला पश्वनी इक अपे स्वभाव धर्म मे अदेन मे स्वभाव स्वाभाविक क्रियावल स्वभाव धर्म क्रियावल तम धर्म ने अद्धन मम्मी कलींपड़ी शाकपचारण मोन दे स्वतंत्र जीवी क्रिया मे स्वभाव धर्मे हदीन पद्धति अभी मेवा अपे आरमुन करा एक् वैद्यवेना विनाशेष सौश्रेष सौख्यशेस्त्र विना पर्यक्षण शेस्त्र मुनाहरी देख वेदगा तीन शतम मेवना धरवेट आपगमेल इनका मेके अत्यवश्यतावे तीन अत्यावश्यतावे अनुतमेवन गाँव अरे मुनयाम शेस्त्रीय सामान्य जीवित बायोन फेल मैं इधर वोट पुलवा सामान्य जीवते हुद स्थावरते उदर मोले कल्पना करो मुकद बयोकर अभ्यंतरे मैं आ बुद्ध में कि अन्य पवा तेरू मे जीवे तुला तीन अरे इतकोट मैं हाईवेणी दामनी वक्रियुगल तीन मैं हाईवेणी दामनी पसंद दिखा हाईवेणी दामनी वक्रियुगल वंश दकन पुपुषीय दमनी हुंदर बल हाईवेणी अर वंश दकन पुपुषीय महादमनी तन नवकमावकन मे अलगे मे विन स्वयं पुष्टवांशन संसार ईन वाला मे पाड़ी अवसर अनिवार्य शेखर वेदगत हितना शेखर वाल पड़ी ओलीवल बल अनिवार्य अक्लाट की अन्न बल अक्लाइल बल शेखर अलते कटे एंदाई अंदर वटना की हरीपैदी।